සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න එහෙනම් මම අදත් ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් කියන්නේ YouTube එකේ අලුත් අප්ඩේට් එකක් අරගෙන ආවේ community guideline stake ගැන. ඔයගොල්ලෝ දන්නවා ඇති දැන් දවස් 3කට කලින් YouTube එකේ අප්ඩේට් එකක් දැම්මා community guideline ඒගොල්ලෝ අප්ඩේට් කරා කියලා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා community guideline වර්ග දෙකක් තියෙනවා. දැන් community guideline වර්ග දෙකක් කියන්නේ දැන් community guideline stake එක YouTube එකෙන් දෙන්නේ. එතකොට copyright stake එකක් දෙන්නේ කාගේ හරි දෙයක් අපි පාවිච්චි කරලා ඒගොල්ලෝ තමයි අපිට දෙන්නේ. දැන් ඒගොල්ලෝ අප්ඩේට් කරේ community guideline stake ගැන. ඉතින් community guideline ඕගොල්ලන්ට පුළුවන් YouTube එකට ගියාම ඒගොල්ලෝගේ policy මොනවද කියලා තියෙන්නේ බලා ගන්න දැන්. සාමාන්‍යයෙන් මම ඔයාලට ඕගොල්ලන්ට දෙයක් පෙන්නන්න. Okay warning. දැන් ඔයගොල්ලෝ පේනද මගේ channel එකේ මේ warning එකක් තියෙනවා. මේක යන්නේ නැහැ. ඔයගොල්ලෝ මතකද ඉස්සර මේක යන්නේ නැහැ. හැම කෙනෙක්ගෙම warning එක තියෙනවා. Okay. දැන් ඔයගොල්ලෝ පේන මේ warning එක මේ warning. පේනෝ නේද? warning එකේ ඒගොල්ලෝ කියලා මම මේ ඔක්කොම ඔයගොල්ලෝ description box එකේ දාන්නම්. warning එකේ කියලා තියෙන්නේ දවස් 90කට පස්සේ expire වෙනවා කියලා. ඉස්සර expire වුණේ නැහැ. හැබැයි දවස් 90කට පස්සේ expire වෙන්නේ දැන් ඒගොල්ලෝගේ අලුත් අප්ඩේට් එකත් එක්ක ඒගොල්ලෝ දෙනවා අපිට ට්‍රේනින් එකක් කරන්න මේ policy option training policy training short product education based of the ඔයගොල්ලෝ මේ කියවන මම කියවන්නේ ඒගොල්ලෝ දැන් සාමාන්‍යයෙන් අපි මෙතනට ගියාට පස්සේ මේ warning එක මෙතන ක්ලික් කරාට පස්සේ මම මේ වීඩියෝ එක අයින් කරලා දෙන්නේ මේ 29 මට warning එක ආවේ මෙතන තියෙනවා ට්‍රේනින් එකක් කරන්න අපිට ට්‍රේනින් එක කරාට පස්සේ දවස් 90කට පස්සේ මේ warning එක යනවා තේරුණාද ඒක යන හේතුව මේකයි ඉතින්. ඒක යන එක හොඳයි. මොකද warning පළවෙනි එක. warning එක තිබිලා අපිට පළවෙනි ස්ටේක් එක ආවොත් මේ පේන හැටි මම මේ ඔක්කොම දාන්න. පළවෙනි ස්ටේක් එක ආවොත් update video live stream or story අපිට දාන්න බෑ. සතියක් යනකම් 1 week ඒ කියන්නේ සතියක් යනකම් අපිට මේ දේවල් කරන්න ඒගොල්ලෝ දෙන්නේ නැහැ. okay. දැන් warning එක ඇවිල්ලා ඊට පස්සේ පළවෙනි ස්ටේක් එක අපිට ආවා. සතියක් යනකම් අපිට වීඩියෝ දාන්න ඒව මොකුත් වෙන්නේ. ඒ අතරේ okay if you get second stake within same 90 day දවස් 90ක් ඇතුළත තව එකක් අපි ගත්තොත් හරිද allow to pass contact 2 week සති දෙකක් යනනම් අපිට මේ දේවල් කරන්න දෙන්නේ නැහැ ඒගොල්ලෝ සති දෙකක් යනකම් ඒ දවස් 90 ඇතුළත තුන්වෙනි එකට ආවොත් අපේ channel එක ඒගොල්ලෝ අයින් කළම දානවා channel එක terminate කළම දානවා YouTube එකකින්. ඉතින් මේක අපිට ගොඩක් වැදගත් පළවෙනි guideline stake ආවට පස්සේ මෙතන warning කියන තැන click කරලා විතර ඒගොල්ලෝ අපි training එකක් දෙනවා. ඒ training එක ආවට පස්සේ දවස් 90ක් ඇතුළත අපේ මේක අයින් වෙනවා. ඉතින් ඕගොල්ලොත් පරිස්සම් වෙන්න ඒගොල්ලෝ කියලා දීන policyත් එක්ක අපි වැඩ කරන්න ඕන මේ fake එක ගමන් ඕගොල්ලෝ කියවන්න පුළුවන් මේ community guideline stake එකේ කියලා thumbnail දාන්න බෑ external link දාන්න බෑ naughty and sexual content දාන්න බෑ ඉතින් මම මේ දේවල් මොනවද කියලා ඕගොල්ලෝට කියන්නේ ඕගොල්ලෝ ගොඩක් කට්ටිය දන්නවා මොනවද community guideline stake එන්නේ කියලා. ඉතින් ගොඩක් කට්ටිය කරන වරදක් තමයි link දානවා අපිට Facebook link එකක් දාන්න පුළුවන් WhatsApp link එකක් දාන්න පුළුවන් එක site වල download කරන අනම්මන link දාන්න එන්නපා මොකද මමත් Pillmore එක download කරන link එකක් දාලා තමයි මේ දේ උනේ channel එක monetization වුණ ගමන් ඒගොල්ලෝ ad ටික suitable නැහැ ඊට පස්සේ ඒගොල්ලෝ ටග් ගාලා ඒක මේ වුණා ඊට පස්සේ තමයි මට community guidelines එකක් දුන්නේ මොකද මේගොල්ලෝ update කරන කලින් තමයි මට warning එක ආව ඉතින් සමහර විට මේක දවස් 90ක් ඇතුළත යන්න පුළුවන් සමහර විට දවස් 90ක් ඇතුළත යන්න නැති වෙන්න පුළුවන් මේ දවස් 90 ඇතුළත තාම මට දෙකක් වුණොත් මගේ channel එකත් යන්න පුළුවන් ඉතින් ඒකින් මම channel එක පරිස්සම් කරගන්න ඕන community guideline ඒක කියවලා මොනවද තියෙන්නේ ඒගොල්ලෝ කියපු දේවල් පිළිබඳලා අපිට ඉතින් වැඩ කරන්න වෙනවා ඉතින් මම මේ community guideline මෙන්න මේ policy මෙන්න මේගොල්ලෝ කියපු ටික ඕගොල්ලෝට බලා ගන්න මගේ description box එකේ දාන්න ඕගොල්ලෝ පුළුවන් එතනින් ගිහලා කියවන්න කියවලා මොනවද first stake එක second එක third එක ඒගොල්ලෝ කියලා දෙන්නේ නැත්නම් ඕගොල්ලෝ පුළුවන් support Google එකට ගිහිලා search කරලා what is the community guideline කියලා ගැහුවට පස්සේ ඕගොල්ලෝට එනවා ඒ සේරම policy ටික කියව ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝගේ channel එකෙත් මෙන්න මේ වගේ warning එකක් තියෙනවා. දැන් update වෙලානේ තියෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් මෙතන click කරාට පස්සේ ඕගොල්ලන්ට ඒ training එකක් ඒ training එක කරාට පස්සේ ඒක අයින් වේවි. ඊට පස්සේ දවස් 90ක් ඇතුළත
අයින් වෙනවා. මොකද ඒගොල්ලෝ දීපු අප්ඩේට් එකත් එක්ක. ඉතින් මේක හොඳ chance එකක් අපිට. ඊට පස්සේ අයින් වුණාට පස්සේ channel එක අලුතෙන් මුලින් ඉඳලා තමයි පටන් ගන්න. ඊට පස්සේ community guideline එකක් ආවට පස්සේ ආපහු warning එහෙම තමයි යන්නේ. ඒතර එකපාරම අපිට channel එක සතියක් යනකම් වීඩියෝ අප්ලෝඩ් කරන්න ඒ දේවල් වෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද chance එකක් එක ගොඩ හොඳ අප්ඩේට් එකක් YouTube එකෙන් දීලා තින්නේ. ඕගොල්ලොත් අදම ගිහිල්ලා channel එකේ මේ warning තියෙන තැන click කරලා බලන්න ඕගොල්ලෝ training එක තියෙද කියලා. ඒක සම්බන්ධ training එක තියෙනම් ඕගොල්ලෝ training එක කරලා channel එක ආරක්ෂා කරගන්න. එහෙනම් මම හිතන වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා පොඩි අප්ඩේට් එකක් මම ඉතින් මොකක් හරි අලුතෙන් අප්ඩේට් එකක් ආවොත් ඕගොල්ලන්ට අනිවාර්යෙන් මගේ channel එකේ ඉන්න කට්ටියට දෙන ඕගොල්ලොත් ඒ විදියට කරන්න. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්. cheers